හෙලෝ ස්මාර්ට් වෙල්ඩ් YouTube channel එකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද අපි active voice වල දෙවෙනි tense එක වෙන simple past tense එක ගැන තමයි කතා කරන්න යන්නේ. කළා කරලා අවසන් වුණු දේවල් ගැන තමයි අපි මේ tense එකෙන් කතා කරන්න යන්නේ. An action in the past without indicating any connection with the present. වර්තමානයේ පිළිබඳව කිසිම සම්බන්ධතාවයක් දක්වන්නේ නැති අතීත ක්‍රියා ගැන තමයි අපි මේ tense එකෙන් කතා කරන්න යන්නේ. අපිට මේ පාඩමේ ක්‍රියාපද ගැන කතා කරද්දී මේ ක්‍රියාපද කොටස් දෙකකට වෙන් කරලා අපිට හඳුනා ගන්න පුළුවන්. ඒ තමයි regular verbs and irregular verbs කියලා. regular verbs වලදී ක්‍රියාපදයේ අගට ed කියන අකුරු දෙක එකතු වෙනවා. නමුත් irregular කියන verbs වලදී අපිට සම්පූර්ණයෙන් සමහරක් විට වචනේ මැද අකුරක් වෙනස් වෙනවා. එහෙම නැත්නම් සම්පූර්ණ වචනේම වෙනස් වෙනවා. ඉතින් ඒකෙදි කිසිම රටාවක් නැහැ. සමහරක් වචන වලට ඒක වෙනස් වෙනවා. ඒක නිසා අපිට irregular verbs කියන එක පාඩම් කරලා මතක තියාගන්න වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් අන්තර්ජාලයෙන් irregular verb list ගන්න. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් මම කිව්වා essential English grammar book එක කියලා. ඒ පොතේ අග පිටු කොටසක් තියෙනවා irregular verb list එකක්. ඒකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. අපි බලමු regular verb list එක. clean, cleaned, closed, closed, cry, cried, stop, stopped. මෙතනදී cry කියන වචනේදී එක past වෙනකොට y ඉවත් වෙලා ied කියන අකුරු තුන එකතු වෙලා තියෙනවා. stop කියන වචනේ past වෙනකොට STOPPED වෙලා තියෙනවා. ඒ කියන්නේ stop කියන වචනයට P අකුරක් තව එකතු වෙලා ED වෙලා තියෙනවා. ඒ වගේ වචන එහෙම නැත්නම් cry, stop කියන වගේ වචන වලට ED එකතු වෙද්දී ඒ වගේ වචන ඊටාම සුළු ප්‍රමාණයක් තියෙන. ඉතින් ඕගොල්ලන්ට පොත්පත් අධ්‍යයනය කරලා අන්තර්ජාලයෙන් හොයලා බලලා ඒ ටික කරගන්න පුළුවන්. මොකද විශාල වචන ප්‍රමාණයක් එහෙම නැති නිසා. The following adverbs can be used with the simple past tense. ඉතින් මම ඔයගොල්ලන්ට කලින් වීඩියෝ එකේදී present tense වලට පාවිච්චි කරන්න පුළුවන් adverbs වගේක් ගැන කියලා දුන්නා. ඉතින් මේ දීලා තියෙන්නේ past tense එකට අපිට පාවිච්චි කරන්න පුළුවන් adverbs. අපි බලමු. Last night, yesterday, the day before yesterday, 2 days before yesterday, last Monday, last week, last month, last year, last time. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේවත් අපි අර හදන වාක්‍යවල අගට එකතු කරන්න. හොඳයි අපි දැන් බලමු positive form එකේ වාක්‍ය කොහොමද අපි ලියන්න ඕනේ කියලා. He went to work yesterday. ඊයේ ඔහු වැඩට ගියා. She swept the room last night. ඇය ඊයේ කාමරය අතු ගෑවා. සඳුනි got up early. සඳුනි උදෑසනින් අවදි වුණා. They built a house last month. ගිය මාසේ ඔවුන් නිවස හැදුවා. We lived in Gampaha. අපි ජීවත් වුණේ ගම්පහ. I had breakfast. මම උදේ ආහාරය ගත්තා. ඉතින් ඔයගොල්ලන්ට මේ රතු පාටින් මම highlight කරලා පෙන්නලා තියෙන්නේ අතීත ක්‍රියාපද. ඉතින් සමහරක් ඒවට ed එකතු වෙලා තියෙනවා. සමහරක් ඒවා irregular verbs නිසා එක වචනේ සම්පූර්ණයෙන්ම build එක built වෙලා තියෙනවා. get up got up වෙලා තියෙනවා. swept වෙලා තියෙනවා. go went වෙලා තියෙනවා. have had වෙලා තියෙනවා. ඉතින් මේවා ගැන ඔයගොල්ලන්ට ක්‍රියාපද ටික පාඩම් කරගත්තාම ඔයගොල්ලන්ට මේ ටික මතක තියාගන්න පුළුවන්. ඒ වගේම තමයි අපිට මේ වාක්‍ය තවත් ලස්සන කරගන්න අපිට මේ අගට මේ වචන පාවිච්චි කරන්න පුළුවන්. yesterday කියන්නේ ඊයේ, last night ඊයේ, early වේලසන, last month කිය මාසේ. ඒ වගේව අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඒකෙන් අපි කියන දේ හරියටම සනාථ වෙනවා වගේ අදහසක් තමයි එන්නේ. හොඳයි අපි බලමු දැන් positive question form එකට කොහොමද මේ වාක්‍ය හදාගන්නේ කියලා. She studied well. මෙතනදී ඔයගොල්ලන්ට studied වෙලා තියෙනවා. ed එකතු කළා past වෙලා තියෙනවා.
ඉතින් මම ඔයගලන්ට කලින් වීඩියෝ එකේදී කිව්වා අපි do does කියන පද පාවිච්චි කරලා තමයි question ස්වරූපයට හදාගන්නේ simple present tense වලදී කියලා. එතකොට do පාවිච්චි කරන්නේ I we you they එක ඒ වගේම singular ඒවත් එක්ක අපි does කියන පදේ පාවිච්චි කරනවා කියලා කිව්වා. මෙතනදී past tense වලදී එහෙම කිසිම වෙනසක් වෙන්නේ නැහැ. singular උනත් plural උනත් අපි පාවිච්චි කරන්නේ did කියන පදේම තමයි. අපි බලමු වාක්‍ය. did කියන පදේ අපි මුලට ගන්නවා. did she study well. මෙතනදී අපි ed දාලා past කරපු එක question එකට හැදෙනකොට අපි study කියලා හදනවා. අපි බලමු ඊළඟ උදාහරණය. They came here yesterday. අපි මෙතනදී did කියලා question ස්වරූපයට හදනකොට did they come here yesterday. මෙතනදී මම ඔයගොල්ලන්ට කියන්නම් came කියන පදේ come උනේ කොහොමද කියලා, studied කියන එක study උනේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට පේනවනේ අපි මෙතන මුලට did කියලා දාලා තියෙනවා. did කියලා දාන එකෙන් අතීත ස්වරූපේ එනවා. එතකොට ආයි වාක්‍ය මැදදී ක්‍රියාවේදී අපි අතීත ස්වරූපයක් තියෙන්නේ කියන එක පෙන්වන්න අවශ්‍ය නැහැ. සාමාන්‍ය විදිහට අපි වාක්‍යෙක තිබ්බහම did කියන පදයට එක්ක අපේ වාක්‍ය අතීත කාලයක් ගැන කියවෙන්නේ කියන එක අදහස් වෙනවා. ඒක නිසා did කියලා දැම්මහම අපි ක්‍රියාව සාමාන්‍ය විදිහට තියන්න ඕන. අපි මේ විදිහට වාක්‍ය ටික බලමු. Positive question. Did I go to Kandy? Did you play cricket? Did they eat apple? Did we watch television? Did he go to work? Did she sweep the room? මේකෙදී අපි අදහස් ටිකත් එක්කම දැන් වාක්‍ය ටික බලමු. ඔයගලන්ට පේනවා ඇති මෙතනදී ක්‍රියාපදයේ සාමාන්‍ය ස්වරූපයෙන් මම තියලා තියෙනවා. Did I go to Kandy? මම නුවර ගියාද? Did you play cricket? මම ක්‍රිකට් ක්‍රීඩා කළාද? Did they eat apple? ඕන් ඇපල් කෑවාද? Did we watch television? අපි රූපවාහිනිය බැලුවාද? Did he go to work? ඔහු වැඩට ගියාද? Did she sweep the room? ඇය කාමරය අතු ගෑවද? දැන් ඔයගොල්ලන්ට පේනවා ඇති මේ වාක්‍ය ඔක්කොම ගත්තාම past වෙලා පේනවා. ඒ කොහොමද past වෙලා පේන්නේ? did පදය නිසා. එතකොට did පදය නිසා past වෙන නිසා වාක්‍ය මැදදී ක්‍රියාව අපි past ස්වරූපෙන් තියන්න ඕනේ. සාමාන්‍ය ස්වරූපෙන් තියන්න පුළුවන්. දැන් අපි කතා කරමු negative form එක. කලේ නැහැ කියන අදහස එන විදිහට කොහොමද වාක්‍ය හදන්නේ කියලා. You closed the gate last night. එතනදිත් අපි not කියන එක not පදයට එකතු කරන්න අපි ඒ පාවිච්චි කරන්නේ did කියන පදේම තමයි. අපි බලමු වාක්‍ය හැදෙන විදිහ. You did not close the gate last night. එතනදිත් ඔයගොල්ලන්ට පේනවා closed කියන පදය did not එකතු වුණා නිසා close වෙලා තියෙනවා. ed අයින් වෙලා e අකුරු විතරක් එකතු වෙලා e අකුරු විතරක් තියෙනවා. මොකද did කියන පදේ තියෙන නිසා අපිට මෙතනදී ක්‍රියාපදේ past වලින් තියන්න අවශ්‍යතාවයක් නැහැ. සාමාන්‍ය විදිහට තිබ්බහම හරි. She came here yesterday. She did not come here yesterday. මෙතනදී වාක්‍යයේ අර්ථය එනකොට අපිට තේරෙනවා did කියන පදය මගින් මේක past වෙලා තියෙනවයි කියලා. එතකොට ආයි නැවත ක්‍රියාවේදී අපිට come එක came කරලා past කරන්න අවශ්‍යතාවයක් නැහැ. හොඳයි අපි බලමු negative form වාක්‍ය ටික. I did not eat mango. මම අඹ කෑවේ නැහැ. We did not run 10 miles every day. අපි හැමදාම සැතපුම් 10ක් දිව්වේ නැහැ. You did not play cricket 2 years ago. ඔබ වසර 2කට පෙර ක්‍රිකට් ක්‍රීඩා කරේ නැහැ. They did not cook chicken for dinner. ඔහු රෑ කෑමට කුකුල් මස් පිසුවේ නැහැ. She did not
write 5 page. ඇය පිටු 5ක් ලිව්වේ නැහැ. He did not work in Kandy. ඔහු නුවර ගියේ නැහැ. දැන් අපි බලමු නෙගටිව් ක්වෙස්චන් ස්වරූපයට එනකොට කොහොමද මේ වාක්‍ය හදන්නේ කියලා. වාක්‍ය දිහා බලමු. She did not come home. මෙතනදී did not කියන පදය මුලට අරගත්තාම අපිට පුළුවන් නෙගටිව් ක්වෙස්චන් එකක් හදන්න. Did not she come home. මෙතනදීත් අපිට ක්‍රියාපදය ඔගොල්ලෝ හැම වෙලේම මතක තියාගන්න ඕනේ do does did කියන පදත් එක්ක ක්‍රියාපදය තියද්දි සාමාන්‍ය ස්වරූපයෙන් ක්‍රියාපදය තියන්නම ඕන. එතෙන්දී එතකොට අපිට question form එකටයි negative question එකටයි negative form එකටයි විතරයි ක්‍රියාව සාමාන්‍ය ස්වරූපයෙන් තියන්න පුළුවන් වෙන්නේ කියන එක ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන. අපි බලමු උදාහරණ වාක්‍ය. Did not she come home? Did not he go to work? Did not she sweep the room? Did not they build a house? Did not we live in Gampaha? Did not you have lunch? ඉතින් ඔයගොල්ලන්ට පේනවා මෙතන did පදේ පාවිච්චි කරලා තියෙන හින්දා මම ක්‍රියාව සාමාන්‍ය ස්වරූපයෙන් තියලා තියෙනවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට පාඩම පැහැදිලි වෙන්නේ නැති කියලා. ඒ වගේම ඔයගොල්ලන්ට මේ පාඩමේ මොකක් හරි යම් කොටසක් අපැහැදිලි නම් පහලින් තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් කරන්න. ඒ වගේම ඔයාලා මේ වීඩියෝ එක නරඹුවට බොහොම ස්තුතියි. ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා ඊළඟ තියෙන පුංචි bell icon එකත් click කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට පුළුවන් මේ වීඩියෝ එක share කරන්න අනිත් අයටත් බලන්න.